හරියට කරන රැප් එකෙක්. ඇයි ජොලියට ඩිස් ගැහුවේ වටෙන්? මගේ නලියන කට වෙලා යකෙක්. මට වැඩක් නෑ මේකේ එක කාලා පරෙන්න එපා කන පතේ. පළවෙනි රැප ලියද්දි මං අටේ. ඒ කාලේ උඹලා හිටියේ නෑ බං ඇටේවත්. අපායේ මං ඉන්නේ මාරේ වටේම. අයියාගෙන් ගන්න උඹ හිතුවද රජේ රැකියා කියලා රැපර්. මල් සිදුනා ඩුබන රැප් මං කරන උන්ට පොලිසියෙත් නෑ ඇප. උඹ රැප් එක්ද දැම්මට සඟ මට නම් දාන්න එපා උඹගේ තග. බ්‍රදර් ස්මෝකිය උඩම නැත්තන් උඹේ නම වත් පොතක නැත. හැමෝම කියන්නේ තමන්ගේ නාවා. සෙල්ලම තනියෙන් අරන් මේ ආවා. කෙල්ලෙක්ව පෙන්නලා කොල්ලන්ව බෑවා. සිමි කුණපු එකෙක් සෙල්ලම ගෑවා. හැමෝම බැලුවා ට්‍රෙන්ඩින් ගෙනාවා. වහින්න කලින් ගයි කළුව කාවා. මල් සින්දු වගේම රැප ජරාවා. කියපන් මික්සි දැන් මේකත් කලාවක්. පන්සලේ පොත්වල පාලි කියයි රැප් හැලි. මුනුරු තාපනේ වෙලා ඇයි ආයෙත් ස්මෝක් ආ මූණේ ගාගන්න උඹේ දැලි. ආපු කාලේ ඉඳන් අනුන්ට ඇඟිල්ල දික් කරා සැනි. වැරද්දක් දැක්කම මූණට කියනවා ඒ මගේ හැටි. ආයෙම සෙල්ලම උඩට ගන්න ඕනේ කොල්ලන්ගේ කපලා ඒ තිබ්බ නැටි. ඇති චබි රැපම කර ගුහැලි පෙරලෙදි රැලි පීනන්න බැරි නම් මචං වෙයන් සොරි. මාගම්පුර රැප අහලා මට වෙරි සෙවන් එක ආයෙත් වරෙන් උඹ සැනි අපි ඉන්නේ බලාගෙන දිව චොපි. ගොඩක් අය කොපි ඒක ලෝකෙ හැටි මේක මට සෙල්ලමක් විතරයි වෙන්නේ නෑ ඔබම වොරි. රහයි කිව්වොත් හිත මිදි නරි කාලා සමහරු පස්සෙන් යන්නේ අත දීලා ගොඩ ගත රැප් නෙවෙයි මුන් චාටර්. උන් ගහන ඩ්‍රිල් හුකනවා දාලා තවත් ඉන්න බැරි නිසා කට වහලා. වයිස් ගෙඩි වගේ ගොඩක් උන් දැන් හැලිලා බඳුරා මලකට අපි ඇලිලා තේරෙන්නේ නෑ ගොඩක් උන්ට මේ වෙනස. පැටලිලා ඉන්නේ මකුණු දැලක නෑද මේ අන්තර්ගතේ එක රැපක. මිනිස්සුන් රංගපාපන් උඹ වැලක ගාගේවත් පිටම දැම්මේ නෑ වැරදි. ස්මෝක් සෙල්ලමකින් එක අත ගිහි නෑ මම විවාද කරන්නේ ඒ ගැන හැමෝම වග කිව යුතුයි රැප් ගැන නවකයි පරණයි කියලා දෙයක් නෑ හැකියාවට දුන්නා නම් තැනක්. අහසින් වැටුණා කිව්වට නවක නෑ හොයලා බලපන් අපි ගැනත්. කවවත් උඩට යද්දි මං කපලා නෑ කපගත්තේ උඹලමයි බලත්. මේකේ එක් එකවත් ඩිස් කරලා නෑ ඩිස් කරා නම් නෑ උන්ට රැපක්..